අපේ Cooking with Wife channel එකට ඔයාලා ගොඩාක් ආදරෙන් පිළිගන්නවා. පොංගල් බත් එකක් රයිස් කුකර් එකේ ඊටාම ලේසියෙන් හදාගන්න විදිහයි අද අපි ඔයාලට කියලා දෙන්නේ. මේ පොංගල් බත් එක විවිධ විදිහට හදනවා. නමුත් අද අපි මේ ඔයාලට කියලා දෙන්නේ බොහොමත්ම සරලව ගෙදර තියෙන රයිස් කුකර් එක පාවිච්චි කරලා මේක හදාගන්න විදිහ. ඉතින් මේකට අවශ්‍ය වෙන අමුද්‍රව්‍ය මොනවද කියලා බලමු. කැකුළු සහල් අවශ්‍ය වෙනවා, මුං ඇට, ඒ වගේම හකුරු, මුද්දරම් පළම්, කජු, ගිතෙල් ටිකක්, එනසාල් අවශ්‍ය වෙනවා. මෙන්න මේ අමුද්‍රව්‍ය ටික තමයි අද මම පාවිච්චි කරන්නේ. අද මම මේක ගෙදර කෑමට තමයි සකස් කරගන්නේ. ඒ නිසා ගෙදර රයිස් කුකර් එකේ තමයි මේක හදාගන්නේ. මම මුලින්ම හාල් කෝප්ප 3ක ප්‍රමාණයක් මෙන්න මේ විදිහට හොඳින් සෝදලා අරගෙන තියෙනවා. ඒ වගේම මුං ඇට කෝප් එක ප්‍රමාණිකුත් අපි හොඳින් රැයක් විතර පොඟවාගෙන අරගෙන තියෙනවා. දැන් මේ ටික ඔක්කොම අපේ රයිස් කුකර් එකට එකතු කරලා සාමාන්‍යයෙන් ගෙදර බත් උයා ගන්න ප්‍රමාණයට වතුර තියලා අපි මේ බත් එක උයා ගන්නවා. දැන් අපේ බත් එක හොඳින් නිදිලා තියෙන්නේ. මෙන්න මේ විදිහට අපි ටිකක් හොඳින් මිශ්‍ර කරගන්නවා. දැන් අපි සිහින්ව ගාගත්තු හකුරු ග්‍රෑම් 250ක් එකතු කරගන්නවා. එනසාලට කිහිපයකුත් මෙන්න මේ විදිහට අපි එකතු කරගන්නවා. දැන් හකුරු ටිකත් එකතු කරලා මෙන්න මේ විදිහට හොඳින් කලවම් කරගමු. මම රස පදමර ලුණු ටිකකුත් එකතු කරගන්නවා. දැන් අපිට පුළුවන් පොල් කිරි එකතු කරගන්න. පොල් කිරි මිලිලිටර් 500ක් එකතු කරගන්නවා. මේ පොල් කිරි එක හොඳ උකු පොල් කිරි එකක් වෙන්න ඕන. පොල් කිරි ටිකත් එකතු කරගෙන මෙන්න මේ විදිහට අපේ බත් එක හොඳින් මිශ්‍ර කරගන්න ඕන. මේ වෙලාවේදී අපේ රයිස් කුකර් එක ඕෆ් කරලා අපි තියෙන්නේ. ඔයාලට මේ අමුද්‍රව්‍ය අඩු වැඩි කරලා පාවිච්චි කරගන්න පුළුවන්. ඔයාලා ටිකක් පැණි රස වැඩියෙන් කන්න කැමති නම් හකුරු ටිකක් වැඩි කරලා ඔයාලට ගන්න පුළුවන්. දැන් අපි නැවතත් රයිස් කුකර් එක ඔන් කරගන්නවා. ඒ අතරතුර මම මේ විදිහට ගිතෙල් මේස හැන්දක් විතර භාජනයකට එකතු කරලා ගිතෙල් ටික හොඳින් රත් වුණාට පස්සේ මුද්දරම් පළම්, කජු එකතු කරගෙන ටිකක් හොඳින් බැද ගන්නවා. මේ බැදගත්තු කජු මුද්දරම් පළම් ටිකත් අපි උයාගත්තු බතට එකතු කරගන්නවා. මෙන්න මේ විදිහට අපි මේ අමුද්‍රව්‍ය ටික හැම දෙයක්ම හොඳින් මිශ්‍ර කරගන්නවා. දැන් අපේ පොංගල් බත අපි හදලා ඉවරයි. මේ බත් එක හරිම සුවඳයි, ඒ වගේම හරිම ලස්සනයි. දැන් අපි හදාගත්තු පොංගල් බත් එක තමයි මේ ඔයාලට පේන්නේ. ඔයාලට මෙතනදී ගන්න හකුරු ප්‍රමාණය වැඩි කරොත් මේක ටිකක් තද පාටකට ගන්න පුළුවන්. ඒ වගේම පැන් රස ටිකක් වැඩිපුරත් ඔයාලට හදාගන්න පුළුවන්. ඉතින් ඔයාලටත් පුළුවන් මෙන්න මේ විදිහට ගෙදරදීම රයිස් කුකර් එක පාවිච්චි කරලා හරිම ලේසියෙන් පොංගල් බත් එකක් හදාගන්න. ඉතින් ඔයත් අනිවාර්යයෙන්ම මේ විදිහට හැදුවොත් අපිටත් කමෙන්ට් එකකින් කියන්න අමතක කරන්න එපා. Cooking with Wife අපේ channel එක බලුවට ගොඩාක් ස්තුතියි. අපේ channel එක subscribe කරලා නැත්නම් තාමත් ඔයා subscribe කරන්න අමතක කරන්න එපා.